ඊළඟ ආචාර්යතුමා ධනු ලග්න හිමියන්ට 2025 කොහොමද? හරි. ධනු ලග්න කොහොමද? ඇත්ත වශයෙන්ම පියා සහ දරුවෝ සම්බන්ධතාවය තාමත් බුද්ධිමත් වෙන්නට ඕනේ. ගැටලු බාධා තමන් ඇති කරගන්න නැතුව නිශ්ශබ්දව ඉවසීමේ පාර්ශ්ව දෙගොල්ලම බුද්ධිමත්ව ක්‍රියාත්මක වන අවුරුද්දක් විදිහට තමයි 2025 තිබෙන්නේ. කියන්නේ පියා සහ දරුවෝ. සෙනසුරු ග්‍රහතුමා 4 වෙනි ස්ථානයේ බලවත් වෙලා ක්‍රියාත්මක වීම ඇත්ත වශයෙන්ම කන්ෆියුෂන් එකක්. මොනවද කියන්නේ? මොකද්ද? කන්ෆියුෂන්. ටිකක් මේ කලබලකාරී නැත්තම් අර්බුදකාරී. ගැටලුකාරී. අන්න හරි. හරි. ඒ වගේ තත්වෙට තමන් එක්කන් යයි යම්කිසි තීරණයක් ගන්නකොට මේ ප්‍රශ්නේ මතුවෙන කන්ෆියුෂන් කියලා කියන්නේ මේක ගන්නද ඒක කරන්නද? මේක හොඳයිද ඒක හොඳයිද? ඒක කරමුද මේක කරමුද? අර ඒක කරමුද මේක කරමුද කියන එක පොඩ්ඩක් කන්ෆියුෂන් නැතුව පොඩ්ඩක් අර අපි කියන පොඩ්ඩක් සමබර මනස තියාගෙන පොඩ්ඩක් ක්‍රියාත්මක කරන ගොඩක් හොඳයි. නමුත් බය වෙන්න එපා. රාගු ග්‍රහත්ව 3 වෙනි ස්ථාන බලවත් වෙලා ක්‍රියාත්මක වෙනවා. ධෛර්යය, වීරිය මං කරනවා කියලා තැනකට ඔයගලංග උද්‍යෝගයක් දෙයි නැතුව නෙමෙයි. අර කන්ෆියුෂන් කියන තැනක පමණක් යන්න නැතුව ඉන්න ඕනේ. තැනේ හැටියට වැඩේ කරන්න. ඒක ඉතාමත් වැදගත් වෙනවා තමන්ගේ ජීවිතේ සාර්ථක වීමට. ඒ වගේම ෂණික ලැබීම තමන් ලැබෙන ඉඩ දෙනවා. ෂණික ලැබීම සමහර ලොතරැයක්වත් ඇදෙන්න ඉඩ දෙනවා. ඒකට ලොතරැයක් ඕස් ගාලා කියලා ගන්න යන්න එපා. අන්තිම ආචාර්යතුමාගේ ආචාර්ය ලොතරැය ගන්න එකක්වත් දුන්නේ නැහැ කියලා කියනවා. වැදෙන්න ඉඩ තිබෙනවා. ඒක ග්‍රහචාර පැත්තෙන්වත් බලන්නට ඕනේ. ඒත් මතක තියාගන්න. ෂණික මුදල වගේම ෂණික මානසික පීඩනයකුත් ඇති වෙන්න ඉඩ තිබෙනවා. එතකොට තමන්ගේ පවුල ඇතුළේදී වෙන කවුරුත් ඇඟිලි දාන්න ඉඩ දෙන්නට එපා. තමන් ප්‍රශ්න තමන් පවුල් විසින්ම ඒක පොඩ්ඩක් පාලනය කරගෙන උත්සාහ කරගන්නව නම් වරදක් නැහැ. ඕවර් තින්කින් ඕනට වඩා ඉතර පැත්ත වැඩි බුද්ධිමත්ව ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඊතුවා කියලා ප්‍රශ්නයක් කවදාවත් නැති වෙන්නේ නැහැ මා පින්වතුනි. ඊතුවොත් ප්‍රෙෂර් එක තමයි වැඩි වෙන්නේ. කවදාවත් ප්‍රශ්න අඩු වෙන්නේ නැහැ. ඒකට හදාල වැඩපිළිවෙල තම මොනවාද කියලා හිතලා ප්‍රශ්නෙට මුල කොතනද කියලා හොයාගෙන ක්‍රියාත්මක වෙනවා නම් වරදක් වෙන්නේ නැහැ. නමුත් ඔයගලගේ වාසනාවට Taman ධනු ලග්නේ වුණාට මකර මිථුන නම් ආයි කතාවක් නැහැ. තමන්ගේ ජීවිතේ 2025 ඉතාම සුබ අවුරුද්දක් විදිහට ක්‍රියාත්මක වෙයි. ඒම නැතුව සිංහ කුම්භ වෘශ්චක නම් තාමත් සැලකීමත් වෙන්නට ඕනේ. එතන සිකුරුගේ මාදශාවක් හෝ අතුරුදශාවක් හෝ බුදගේ මාදශාවක් හෝ හතුරුදශාවක් හෝ ක්‍රියාත්මක වෙනවා නම් දැඩි බුද්ධිමත්ව ක්‍රියාත්මක වෙන්නට ඕනේ. තමන් වැඳපු දෙන්න ඕනේ දෙවියෝ කවුද කියනවනේ මහා විෂ්ණු දෙවිතුන්. පුළුවන් තරම් බදාදා දවස පන්සලේ හෝ නැත්නම් පුණ්‍ය ස්ථානක නැත්නම් ගෙදර හරි කමන්නේ මහා විෂ්ණු දෙවිතුන්ට පානක් පත්තු කරන්න. ඒ අවුරුද්ද පුරාම පුළුවන් බදාදා දවස්වල මේ දේ කරනකොට අනිවාර්යෙන් ඒකෙන් පීඩක් තමන් ලබා ගන්න පුළුවන් වෙයි. හොඳයි ආචාර්යතුමා මෙතෙක් පැහැදිලි කරමින් සිටියේ ඒ ලග්න හිමියන්ට කොහොමද 2025 කියලා. ආචාර්යතුමා සමහර ලග්න හිමියන්ට සුබ ප්‍රතිඵල වගේම සමහර අයට යම් අසුබ දේවලුත් තියෙනවා. සුබ අසුබ දෙක මිශ්‍ර වෙලක් තියෙනවා. එතකොට ඒක කේන්දරයේ තමන්ගේ ජන්ම කේන්ද්‍ර පත්‍රය අනුව වෙනස් වෙනවා කියලා ආචාර්යතුමා සඳහන් කළා. ඒකත් මම පැහැදිලි කරලා දුන්නා. ඒකත් පැහැදිලි කරලා දුන්නා. තවදුරටත් ඔබේ කේන්දරයට අදාළව මේ කාරණාව පැහැදිලි කරගන්න මම හිතන්නේ උත්සුක වෙනවා නම් හොඳයි කියලා අපි යෝජනා කරන්නේ. ඒ නිසා ඔබ නිවැරදි කේන්දර පරීක්ෂාවක් සිදු කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔන්ලයින් මාර්ගයෙන් ඔබට ඒ දේ කරගන්න පුළුවන් කරදරයක් නැතුව. ඒ වගේම නිවැරදි කේන්දර පරීක්ෂාවක් සිදු කරගන්නවා වගේම ඔබට නිවැරදි වාස්තු පරීක්ෂාවක් කරහත් 2025 වසර ඔබට වඩාත් සුබදායක වසරක් බවට පත් කරගන්න පුළුවන් හැකියාව තිබෙනවා ආචාර්යතුමාගේ උපදෙස් පරිදි. ඒ වෙනුවෙන් ඔබේ කාලය වෙන් කරගන්න ඔබට අවස්ථාව උදා කරගන්න හෙට උදෑසනින්ම කතා කරන්න මෙන්න දුරකථන අංක 0112 872 769 0112 867 707 ඒ වගේම 077 160 161 යලිත් මා කියන්නම් 0112 872 769 0112 867 707 ඒ වගේම 077 160 කියන දුරකථන අංක වලට කතා කරන්න. ඔබ එසේනම් කොළඹ කාර්යාලයට පැමිණෙන්න වාසු සිද්ධ ස්වාමි කාලි කනගරත්නම් පදනම නම්බර 115 වැලිකඩ වත්ත පාර නාවල පාර රාජගිරිය. ජ්‍යොතිෂ වාස්තු විද්‍යාව තුළින් ලොවක් මවිත කළ සාමි කනගරත්නම් තුමන්ගේ අසහාය මෙහෙවරුන් නැවතත් ඉදිරියට රැගෙන යමින් ඔබේ යහපත වෙනුවෙන් ප්‍රධාන ශිෂ්‍ය ශෛව ආචාර්යතුමන් හමුවන්න. 0112 872 769 077 160 161
ජෝතිෂ්‍ය වාස්තු විද්‍යාව තුළින් ලොවක් මවිත කළ සාමි කනගරත්නම්තුමන්ගේ අසහාය මෙහෙවරුන් නැවතත් ඉදිරියට රැගෙන යමින් ඔබේ යහපත වෙනුවෙන් ප්‍රධාන ශිෂ්‍ය ශෛව ආචාර්යතුමන් හමුවන්න. 0112 872 769 077 160 161. ඒ අතරතුරේ ආචාර්යතුමනි දැන් මේ විශේෂයෙන්ම ඖෂධීය සාම්ප්‍රාණි පිළිබඳව ගොඩාක් අය විමසන මොකද්ද මේ සාම්ප්‍රාණි වලට වැඩිය වෙනස තියෙන ඖෂධීය සාම්ප්‍රාණි වල කියලා. ඒක ඖෂධය කියන්නේ හේතුව ඒක කිසිම රසායන වල අපි එකතු කරලා නැහැ. ඔව්. ඒක 100%ක්ම ඖෂධ අපි කියන මූලිකයි කියලා කියනවා. ඒ වස්තුන් ඒක දරවල ඒකට හදාලා දේවල් තිබෙනවා මම දන්න භාෂාවෙන් කියනවනේ මේ ඔක්කොම එකතු කරලා ඖෂධ වර්ග 58ක්. සමා වෙන 54ක් 8ක් නෙමෙයි 54ක් එකතු කරලා දවස් 48ක් ඒකට හදාලා පූජාවල් කරලා අපි විසින්ම ඒක පැක්කුත් කරලා අපි ඒක නිෂ්පාදනය කරන චුලක ඒක කොතනමත් කරන්න බෑ ඔෆිස් එකට කෝල් කරලා තමයි ඒක ලබා ගන්නට ඕනේ. එතකොට ඒක ඇයි අද වැදගත් වෙන්නේ කියනකොට අපි නිවසේ යම්කිසි ඍණාත්මක ශක්ති ප්‍රභේදයක් අපේ භාෂාවෙන් සාමාන්‍ය භාෂාවෙන් කියනවනේ ඇස්වා කටවා මහාදි ක්‍රියාත්මක වෙනවා නම් මේ අර සාම්ප්‍රාණි පූජා කරනකොට ඒක සම්පූර්ණ මෙල්ල වෙනවා කියන එක තමයි. ඒත් එක්කම වැදගත් වෙන්නේ ඒ වෙලාවට පත්තු කරන පාන. එන තමන් ආගමදාම අහනු ඒ පාන පත්තු කරලා ඔන්න මන්ත්‍රයක් තිබෙනවා. මේ මන්ත්‍රය කිය ඒ සාම්ප්‍රාණි පූජා කරන්නට ඕනේ. ඒ මන්ත්‍රය ලියා ගන්න ඕම් සුවනත්වජාය විත්මගේ ශූල හස්තාය ධීමගේ දන්නෝ බෛරව ප්‍රචෝදයාත්. එනම් මේ මන්ත්‍ර උච්චාරණය කරගෙන සාම්ප්‍රාණි හල්ලනකොට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. හොඳයි සාම්ප්‍රාණි ඔබේ නිවසට ගෙන්වා ගන්න, ඒ වගේම වාස්තු නැකත පිළිබඳව තොරතුරු විමසන්න, ඒ වගේම බ්‍රහ්ම සූක්ෂම වාස්තු විද්‍යා දෙක පොත ඔබේ නිවසට ගෙන්වා ගන්න, ඒ වගේම ඖෂධීය අත්පලඳනා ගෙන්වා ගන්න, ඒ වගේම අපි අද ඒ ලග්න වලට 2025 බලපාන්නේ කොහොමද කියලා කතා කළා. ඒ සම්බන්ධව ඔන්ලයින් කේන්දර පරීක්ෂාවක් සිදු කරගන්න, එහෙම නැත්නම් නිවැරදි වාස්තු පරීක්ෂාවක් සිදු කරගෙන නිවසේ තිබෙන මේ තිබෙන යම් දෝෂ निराකරණය කරගන්න. ඔබ බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ආචාර්යතුමාගේ උපදෙස් ලබා ගන්න. මෙන්න දුරකථන අංක ලියා ගන්න. විශේෂයෙන් මතක් කරනවා කාර්යාලීය වේලාවන්හිදී පමණක් ඔබ ඇමතුම ගන්න. 0112 872 769. ඒ වගේම 0112 867 707. ඒ වගේම 077 160 කියන දුරකථන අංක වලට කතා කරන්න. ඔබ පැමිණෙන්න වාසු සිද්ධ ස්වාමි කාලි කනගරත්නම් පදනම නම්බර 115 වෙනි වැලිකඩවත්ත පාර නාවල පාර රාජගිරිය. ගරු ආචාර්යතුමනි ගොඩාක් දේවල් කතා කළා. ඔබතුමා අවසන් වශයෙන් රටේ ජනතාවට අද දවසේ ලබා දෙන පණිවිඩය කුමක්ද? අනිවාර්යෙන් චූලක නව හාඬුවක් අපිට පීඨ වෙලා තිබෙනවා. ඒකින් අපිට ප්‍රයෝජනයක් ඒ වගේම ඒකින් සාහනයක් අපි ලැබෙන්න ඕනේ කියලා අපි සීල දෙනාම ප්‍රාර්ථනා කරමු. ඒ වගේම දේශපාලනය කරන අලුත් අපේ කණ්ඩායමටත් මේ රට අරියට කරගෙන යන්න ඒ දේව ආශිර්වාද ලැබෙන්න ඕනේ කියලා අපි සීල දෙනාම ප්‍රාර්ථනා කරමු. අපි කාකාටත් 2025 සුබ වසරක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.